ප්‍රොජෙක්ට් වර්ක්ස් වල හතරවෙනි ඉමේජ් එක ගැන අපි කතා කරන්න යන්නේ හතරවෙනි ෆෝල්ඩර් එකේ තියෙන ඉමේජ් එක ගැන. මෙන්න මේ ඉමේජ් එක. ඉතින් මේ ඉමේජ් එක ටිකක් පොඩි අමුතු ලයිට් එකක් තියෙනවා. ලස්සනයි ඒක. පොඩි කැලයක් වගේ තැනක මේ ෂූට් කරලා තියෙන්නේ. මේවා කොමන් අන්තර්ජාලයෙන් ලබාගත් ඡායාරූප, රෝ ඡායාරූප. ඉතින් ඔයාලට පුළුවන් ඔයාටත් එඩිට් කරනවා නම් රෝ ඡායාරූප ලබා ගන්න. ඔටෝ කියන එකට දැම්මට පස්සේ මට මේ වගේ එකක් දෙන්නේ. මම කිසිසේත්ම කැමති නෑ මේ ඉමේජ් එකට මෙන්න මේ වගේ එකක් එනවට. මම ඒ නිසා චුට්ටක් ඩාර්ක් වෙන්න, වටේ පිටේ ඩාර්ක් වෙන්න මේ ඉමේජ් එක අමු ප්‍රමාණයකට ඩාර්ක් කරගන්නවා. රයිට්. මට ටෝන් එකක් මේකට දැනට ඇප්ලයි කරන්නේ නැහැ. මම මේක ටෝන් එක ඇප්ලයි කරන්නේ මේ වැඩේ ඉවර වෙලා. හරි. නිසා මම සාමාන්‍ය විදියට මේ ඉමේජ් එක ගන්නවා. රයිට්. මේ ඉමේජ් එකේ ලයිට් යන්න ඕන විදිය ගැන මට පොඩි අදහසක් මම ගන්නවා. ඒ නිසා Ctrl J press කරලා මම මේක ඉමේජ් එක ඩුප්ලිකේට් එකක් හදා ගන්නවා. ඊට පස්සේ මම මේක Curve tool එක පාවිච්චි කරලා පොඩ්ඩක් ඩාර්ක් කරගන්නවා. මෙන්න මේ වගේ ගානට. මගේ කිසිම බලාපොරොත්තුවක් නැහැ මුළු ඉමේජ් එකටම මේ ඩාර්ක් එක දෙන්න. ඒ නිසා මම මෙහෙම අරගෙන මේක මාස්ක් කරලා වෝල්ට් එක නැතුව මාස්ක් කරන්නේ. මාස්ක් කරලා බ්‍රෂ් එකක් අරගෙන මම මෙන්න මේ කලර් ලයින් එක දිගේ බ්‍රෂ් කරනවා. රයිට්. මම බ්ලැක් තියෙන මගේ මම මාස්ක් එක සිලෙක්ට් කරලා තියෙන්නේ. මම මේ විදිහට බ්‍රෂ් කරනවා. ඒ වෙලාවේ මම ඔපැසිටි එක චුට්ටක් අඩු කර ගන්නවා. මොකද මට මේ ඉමේජ් එකත් එක්ක වැඩ කරන්න ඒ ටෝන් එක අවශ්‍ය විදිහට එන්න නිසා. රයිට්. අපට පේනවා ලයිට් එකත් එක්ක පොඩි ඉෆෙක්ට් එකක් තියෙනවා. මම මේ පැත්තේ ඩාර්ක් එක පොඩ්ඩක් තියෙනවා. උලක් නෑ. ඔය විදිහට ඉමේජ් එක මම හදා ගන්නවා. රයිට්. හරි. දැන් ඊට පස්සේ ඉමේජ් එක අවශ්‍ය විදිහට ඇවිල්ලා තියෙනවා. මට ඕන මේ ටෝන් එක තව ටිකක් වැඩි කරන්න මේ ලයිට් එන ගතිය. ඒ නිසා මම අලුතෙන් තව ලේයර් එකක් අරගෙන ඒ ලේයර් එකට බ්‍රෂ් එක අරගෙන මම බ්‍රෂ් එකට සුදු පාට දා ගන්නවා. ඉතින් මේ සඳහා ඔයාලට ඕන නම් ඉන්ටර්නෙට් එකෙන් මේ සඳහා ෆිල්ටර් එකක් යූස් කරන්න පුළුවන්. ඉතින් එහෙම යූස් නොකර මම මේ කරන්නේ. මම මේකට ඉතාලම අඩු ඔපැසිටි එකක් තියා ගන්නවා. මේ විදිහට. මේ විදිහට පොඩි ලයින්ස් ටිකක් එන්න. ඉතින් මේක තව චුට්ටක් සාර්ථක වෙනවා. ඔයාලට ඉන්ටර්නෙට් එකෙන් හරියටම ඔයාලට මේ ෆිල්ටර් එක ගන්නත් පුළුවන්. මම මේලා එහෙම කරන්නේ නැහැ. මේ විදිහට අපි ලයින්ස් ටිකක් තියා ගන්නවා. රයිට්. ඊට පස්සේ මම බ්‍රෂ් ඉරේසර් එකක් අරගෙන චුට්ටක් මේක මකලා දානවා. ඉරේසර් එක ගන්න E වලින්. මොකද අපි ටූල් බාර් එකේ ඉරේසර් අයින් කරා. රයිට්. ඔන්න ඔය විදිහට තියා ගන්නවා. මෙන්න මේ උඩට තව ලේයර් එකක් ඇඩ් කරලා උඩට තව චුට්ටක් වැඩි කරනවා මම සුදු ගතිය. ටිකක් ලයිට් එකක් වගේ දිලිසෙන්න මම බ්‍රෂ් එක ඕන මට ගන්න. මම බ්‍රෂ් එක අරගෙන ගතිය චුට්ටක් වැඩි කරනවා. මෙන්න මේ විදිහට. එහෙම වැඩි කරද්දි පොඩි අර නිකන් අමුතු ගතියක් එනවා. ඒක නොවෙන්න ඔයාලා චුට්ටක් ඔපැසිටි වැඩි කරලා වන් ෂොට් එක තියාගන්න. රයිට්. ඔය විදිහට වන් ෂොට් තියාගන්න. හරි. හරි. දැන් මේ ඔක්කොම ටික මම අරගන්නවා අලුත් ලේයර් එකකට. උකට මම ඉමේජ් ගිහිල්ලා නිව් ලේයර් එක අරගෙන ඊට පස්සේ මේක ඉමේජ් ගිහිල්ලා ඇප්ලයි ඉමේජ් ගිහිල්ලා මර්ජ් කරගන්නවා ඔක්කොම ටික. මේ විදිහට. රයිට්. මර්ජ් කරගෙන මම මේකට ඇප්ලයි කරනවා නැවත රෝ ෆිල්ටර් එක. මේ විදිහට Adobe Camera Raw ගිහිල්ලා රෝ ෆිල්ටර් එක ඇප්ලයි කරනවා. රයිට්. මම මේක yellow tone එකක් මට ඕන මම කිව්වා. මට ඒ හින්දා මම මේක yellow පැත්තට ගේනවා පොඩ්ඩක්. මෙන්න මේ ගානට. රයිට්. එක්ස්පෝසර් එක තව චූට්ටක් අඩු කරමු අපි. කොන්ට්‍රාස්ට් එක වැඩි කරාට කමක් නැහැ ටිකක්. රයිට්. ඊට පස්සේ highlights අඩු කරමු. නෑ highlights තියමු. මෙන්න මේ ගානට වගේ තියමු highlights. මොකද highlight තියෙන තරමට මේක ඉමේජ් එක ලස්සනයි. shadows පොඩ්ඩක් අඩු කරමු. සාමාන්‍ය shadows අඩු කරන්නේ නැහැ ගොඩාක් දුරට. මේ shadows ටිකක් අඩු කරමු අපි. white එක කමක් නැහැ. මේ තියෙන තැන හොඳයි. black එක ඉතින් ඔයාලට පුළුවන් මේක ඇඩ්ජස්ට් කරලා අවශ්‍ය තැනට ගේන්න. ඊට පස්සේ
වයිබ්‍රන්ස් චුට්ටක් වැඩි කරන්න මට හිතෙනවා. මේ ගන්නට වගේ. ඔව්. සැචුරේෂන් චුට්ටක් අඩු කරමු. සැචුරේෂන් චුට්ටක් අඩු වෙනවට කැමතියි. සැචුරේෂන් අඩු වෙද්දී රෙඩ් ගතිය පොඩ්ඩක් අඩු වෙනවා. මම ඒකට පොඩ්ඩක් කැමතියි. ඊට පස්සේ ඩීටේල් කියන එකේ අපි චූටි ඩීටේල් එකක් තියමු ෂාප් වල. noise reduce චුට්ටක් අඩු කරමු. color noise reduce ඒ වගේ දේම පොඩ්ඩක් අඩු කරගමු. color mix එකේ කරන්න දෙයක් නැහැ අතට මට ආසයි මේ green ටික පොඩ්ඩක් yellow පැත්තට ගේන්න. චුට්ටක් ගේමු මේ විදිහට. yellow එකත් චුට්ටක් ගේමු. හරි. ඒක aquinus කියන එකත් චුට්ටක් ගේමු. හරි. ඊට පස්සේ color gradient කියන තැනට යමු. මේක තමයි 3-way colors කියන්නේ. මෙතනදී ඔයාට හම්බ වෙනවා shadows, midtones සහ highlights කියන ඒවා. highlights කියන්නේ මෙන්න මේ image එකේ මෙන්න මේ ටික. ඔය ඔයාට පේනවා මේකේ highlights කියලා highlight වෙලා තියෙන ටික. ඊට පස්සේ midtones කියන්නේ දෙකට මැද, dark කියන්නේ මෙන්න මේවා හරියට. මම මේකේ midtones ටික ගේනවා orange පැත්තට. මෙන්න මේ වගේ orange පැත්තට midtones ටික අරන් එනවා. ඔය වගේ ගානකට. ඊට පස්සේ මම shadows ටික ගේනවා blue පැත්තට. මෙන්න මේ වගේ blue පැත්තට පොඩි missionary look එකක් වාට පේනවා. apply වෙගෙන එනවා. නිකන් මේකේ තියෙන පොඩි ගුප්ත ගතියක් අන්නේ ගුප්ත ගතිය highlight වෙනවා. highlights ටික ගේනවා රෝස පාට පැත්තට. 0.1 වෙනසක් රෝස පාට පැත්තට ගේනවා. ඊට පස්සේ මම මේක shadows වල midtones වල quality චුට්ටක් අඩු කරනවා මේ විදිහට. පාට අඩු කරගන්න පුළුවන් ගානට. ඒක balance කරගන්න ගානට නැත්තම් වැඩි වෙනවා සමහරට. ඔය විදිහට. මේ විදිහට right. ඔය විදිහට මේවා අඩු කරනවා. ඉතින් මේ සියල්ල හදන්නේ මගේ vision එක ඇතුලේ. ඉතින් ඔයාට ඔයාගේ vision එක ඊට වඩා සමහරට වෙනස් වෙන්න ඉඩ තියෙනවා. right. මේ විදිහට මම මේක balance කරලා apply කරනවා. right. ඔය තියෙන්නේ පළවෙනි image එක. මේ තියෙන්නේ grade කරපු image එක. අපි ඊට පස්සේ මේකත් එක්ක චූටියට opacity වලින් මේක චුට්ටක් අඩු කරගමු අපි. මට හිතෙනවා වැඩි වුණා කියලා. tone එක තව චුට්ටක් අඩු කරමු. හරි. මෙන්න තියෙනවා tone එක apply කරලා තියෙන්නේ. හරි. ඊට පස්සේ මම මේකට තව photo filter එකක් apply කරගන්නවා. මම layer ගිහිල්ලා adjustment layer වල photo filter කියන එක apply කරගන්නවා. photo filter. හරි. photo filter apply කරනවා. මේකට මම කිව්වා කොහොමත් මම යන්නේ ගොඩාක් දුරට yellow පැත්තට කියලා. ඒ නිසා yellow tone එකක් තමයි දාන්නේ මම. මෙන්න මේ වගේ yellow tone එකක් apply කරගන්නවා. photo filter එක කියන්නේ adjustment layer එකක් විදිහට අවිලා තියෙන මේ විදිහට. ඒ නිසා ඔයාලට අවශ්‍ය වෙලාවට මේක වෙනස් කරගන්න පුළුවන්. හරි. මම හිතන්නේ මේක ඕකේ. මේක මම ඇත්තටම රීටච් එකක් කිසිම රීටච් එකක් කරේ නැහැ. මම හිතනවා රීටච් එකක් අවශ්‍යත් නැහැ කියලා. ඉතින් මම ඊට පස්සේ නැවතත් මම ඔය ටික ඔක්කොම එකතු කරලා merge layer එකක් හදා ගන්නවා. layer ගිහිල්ලා image ගිහිල්ලා apply image ගිහිල්ලා නැවත image එක apply කරගන්නවා. ඊට පස්සේ filter ගිහිල්ලා sharpness ගිහිල්ලා sharpness වල මම sharpness එකක් unsharp mask එකක් add කරනවා මෙන්න මෙතනට. ඒ නිසා මම ඊට පස්සේ මේ amount එක තාම පොඩි ප්‍රමාණයක් දෙන්නේ. හරි. ඔය විදිහට unsharp filter එකක් දෙනවා. ඉතින් මේක සාමාන්‍යයෙන් ගොඩක් දුරට මේ වගේ වැඩක් pre shoot වලට වගේ පාවිච්චි කරන්න පුළුවන්. ටිකක් අමුතු color tone එකක් එක්ක. right. හරි. මේ image එක අපි ඊට පස්සේ මම edit කරපු ටික ඔක්කොම තනි folder එකකට ගේනවා. group කරගන්නවා. මේ තියෙන group එක. මේ තියෙන ගෙනාවු photo එක. මේ තියෙන අවසානයේ edit කරලා ගත්ත photo එක.